අද අපි කතා කරන්න යන්නේ sannivedanaye ස්වභාවය පිළිබඳව. අපි හැමෝම කැමති විවිධ දේවල් දැනගන්න. ඒ වගේම විවිධ දේවල් අන් අයට පවසන්න. මේ ආකාරයට අපි අපේ තොරතුරු හා අදහස් හුවමාරු කරගන්න විවිධ ක්‍රමවේදයන් භාවිත කරනවා. Facebook, YouTube, රූපවාහිනිය, ගුවන් විදුලි, පුවත්පත මේ ආදී වූ විවිධ ක්‍රමවේදයන් ඔස්සේ අපි අපේ තොරතුරු හා අදහස් හුවමාරු කරගන්නවා. හැබැයි මේ කුමන ආකාරයකට sannivedana ක්‍රියාවලියේ නිරත වුවත් මේ සෑම sannivedana ක්‍රියාවලියක් තුළින්ම ඊට ආවේනික පොදු ගුණාංග එහෙමත් නැත්නම් පොදු ලක්ෂණ අපිට හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේවා තමයි අපි sannivedanaye ස්වභාවය කියලා මේ පාඩමේදී ඉගෙන ගන්න. එහෙනම් අපි බලමු sannivedanaye පොදු ගුණාංග කරුණු කීපයක් ඔස්සේ විග්‍රහ කර බලමින්. ඕනෑම sannivedana ක්‍රියාවලියක් අරමුණු සහගතයි. ඕනෑම sannivedana ක්‍රියාවලියක් සංකේතාත්මකයි. ඕනෑම sannivedana ක්‍රියාවලියක් සන්දර්භානුගතයි. ඕනෑම sannivedana ක්‍රියාවලියක් ක්‍රියාපටිපාටියකි. ඒ වගේම තමයි ඕනෑම sannivedana ක්‍රියාවලියක් විවිධයි. sannivedana ක්‍රියාවලිය තුළ ඒක මාර්ගික බව මෙන්ම ද්විමාර්ගික බව තිබිය හැක. ඒ වගේම sannivedanය බලය වේ. sannivedanය අරමුණු සහගතයි. මම මේ වීඩියෝ එක ඔබට ඉදිරිපත් කරන්නේ යම්කිසි අරමුණක් ඇතිව. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලන්නෙත් කිසියම් අරමුණක් ඇතිව. මේ වගේ ඕනෑම sannivedana ක්‍රියාවලියක් අරමුණු සහගතයි. ඕනෑම sannivedana ක්‍රියාවලියකට සහභාගී වන විට sannivedකයට අරමුණක් හෝ අරමුණු කිහිපයක් තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි ග්‍රාහකයටත්. ග්‍රාහකයටත් මේ ආකාරයෙන්ම අරමුණක් තිබිය හැකියි. ඉතින් මේ sannivedකයට ග්‍රාහකයාගේ අරමුණ පිළිබඳවත් ග්‍රාහකයට sannivedකයාගේ අරමුණ පිළිබඳවත් මන අවබෝධයක් පවතිනවා නම් ඕනෑම sannivedana ක්‍රියාවලියක් සාර්ථක කරගන්න පුළුවන්. sannivedanය සංකේතාත්මකයි. sannivedකයාගේ හිතේ තියෙන අදහසක් හරි තොරතුරක් හරි සංදේශයක් බවට පත් කිරීමට නම් සංකේතයක් හෝ සංකේත වර්ග කීපයක් පාවිච්චි කරන්න ඕනේ. වචන, අකුරු, හඬ, සංඥා, ඉඟි, වැකි, සිතියම්, චිත්‍ර වැනි ඕනෑම දෙයක් අපිට සංකේත විදිහට සැලකිය හැකියි. දැන් මම මගේ කටහඬ ඔයාලා වෙනුවෙන් පාවිච්චි කරනවා. ඒ වගේම මේ කටහඬත් සමග විවිධ රූප සටහන් භාවිත කරනවා. මේ සෑම දෙයකම එකතුවක් විදිහට තමයි ඔයාලා මේ වීඩියෝ එක නරඹන්නේ. මෙන්න මේ වගේ එක් සංකේතයක් හෝ සංකේත කීපයක් යොදාගෙන sannivedana කාර්යයක් සිදු කළ හැකියි. හැබැයි මතක තියාගන්න sannivedana ක්‍රියාවලිය සඳහා සංකේත භාවිතයේදී අපි පරිස්සම් විය යුතුයි. ඒ මොකද වැරදි සංකේතයක් sannivedanaya කළහොත් අදාළ සංදේශය ව්‍යාකූල විය හැකියි. ඉතින් සංකේත භාවිතයේදී පොදු සංකේත තෝර ගැනීමට sannivedකයා වග බලාගත යුතුයි. එනම් sannivedකයාටත් ග්‍රාහකයාටත් දෙදෙනාටම වැටහෙන සංකේත තෝරාගත යුතුයි. එවිට sannivedana ක්‍රියාවලිය සාර්ථක කර ගැනීමට හැකියාව තිබෙනවා. sannivedanය සන්දර්භානුගතයි. මොකක්ද මේ සන්දර්භය කියලා කියන්නේ? සන්දර්භය යනුවෙන් සරලවම හඳුන්වන්නේ වටපිටාව. එහෙමත් නැත්නම් පරිසරය කියන එකයි. ඕනෑම sannivedana ක්‍රියාවලියක් සිදු වෙන්නේ කිසියම් සන්දර්භයක් තුලයි. ඒ වගේම තමයි ඕනෑම සංදේශයක් නිර්මාණය කරන්නේ අපි sannivedanaye ක්‍රියාවලිය සිදුවන පරිසරයට එහෙමත් නැත්නම් සන්දර්භයට ගැළපෙන ආකාරයටයි. ගුවන් විදුලියට සංදේශයක් සකස් කරනවා නම් එය ගුවන් විදුලියට ගැළපෙන ආකාරයට සකස් කළ යුතුයි. අවමංගල්‍ය උත්සවයකට සංදේශයක් සකස් කරනවා නම් එය ඒ තැනට ගැළපෙන ආකාරයට සකස් කළ යුතුයි. ඒ වගේම විවාහ මංගල්‍ය උත්සවයකට සංදේශයක් සකස් කරනවා නම් එය ඒ අවස්ථාවට ගැළපෙන ආකාරයට සකස් කළ යුතුයි. ඉතින් මෙන්න මේ ආකාරයට ඕනෑම sannivedana ක්‍රියාවලියක් සිද්ධ වෙන්නේ යම්කිසි සන්දර්භයකට අනුකූලවයි. sannivedanය ක්‍රියාපටිපාටියකි. ඕනෑම sannivedana අවස්ථාවක යම් ක්‍රියාවලියක් පවතිනවා. ඔයා අතට පත්වන ලිඛිත sannivedanaයක් ගැන හිතන්න. ලිඛිත sannivedanaයක් බිහි වෙන්නේ පියවර ගණනාවකින් පසුවයි. එම ක්‍රියාවලිය සම්බන්ධයෙන් සිතීම
එම ක්‍රියාවලිය සැලසුම් කිරීම, ලිවීම, සංස්කරණය කිරීම වගේම නැවත ලිවීමත් මේ පියවරයන් තුළට ඇතුළත් වෙනවා. ඉතින් ඕනෑම ලිඛිත sannivedanayak වගේම ඕනෑම sannivedana ක්‍රියාවලියක මේ ආකාරයේ වූ ක්‍රියාපටිපාටියක් ඇතුළත් වෙනවා. sannivedanය විවිධාකාරයි. ගුවන්විදුලි නිවේදකයෙකු ඔබ ඇමතීම එක්තරා වූ sannivedana ක්‍රියාවලියක්. ඒ වගේම තමයි පුවත්පත් රචකයෙකු යම් සංදේශයක් පුවත්පත හරහා sannivedanය කිරීමත් sannivedana ක්‍රියාවලියක්. හැබැයි මේ sannivedana ක්‍රියාවලීන් දෙක එකිනෙකට වෙනස්. ගුවන්විදුලි නිවේදකයා ඔබව අමතන්නේ කතන sannivedanය භාවිත කරමින්. ඒ වගේම තමයි පුවත්පත් රචකයා ඔබව අමතන්නේ. එහෙමත් නැත්නම් පුවත්පත් රචකයා අදාළ සංදේශයේ sannivedanය කරන්නේ ලිඛිත භාෂාව උපයෝගී කරගෙන. මෙන්න මේ ආකාරයට sannivedanය තුල විවිධතා රැසක් අපිට හඳුනා ගන්නට පුළුවන්. කතන sannivedanය ආගමික පසුබිමකදී එක් ස්වරූපයකුත් දේශපාලන පසුබිමකදී තවත් ස්වරූපයකුත් පෙන්눔 කරනවා. ඉතින් sannivedanයේ වර්ග හා ස්වරූප පිළිබඳව මන අවබෝධයක් ලබා ගැනීමෙන් මේ sannivedanයේ විවිධාකාර බව පිළිබඳව ඔබට අවබෝධ කරගත හැකියි. sannivedanය ඒකමාර්ගික මෙන්ම ද්විමාර්ගිකයි. sannivedanය කියලා කියන්නේ එක්තරා ආකාරයක ගනුදෙනුවක්. තොරතුරු ලබා ගැනීමක් හා තොරතුරු ලබා දීමක් මෙහිදී සිදු වෙනවා. මෙම ගනුදෙනුවට සම්බන්ධ දෙපාර්ශවයම ඊට සක්‍රියව සහභාගී වෙනවා නම් එම sannivedana ක්‍රියාවලියෙන් ඉහළ ප්‍රතිඵල අපට අපේක්ෂා කරන්න පුළුවන්. එතකොට මොකක්ද මේ ඒකමාර්ගික බව හා ද්විමාර්ගික බව කියලා කියන්නේ? ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එකට දුරකථන සමාගමකින් ඇමතුමක් එනවා කියලා. බොහෝ විට දුරකථන සමාගමකින් එන පණිවුඩයක් කලින් පටිගත කරලා තියෙන පණිවුඩයක්. එතකොට ඔයාට පුළුවන්ද මේ පණිවුඩය ලබා දෙන තැනැත්ත සමග ප්‍රතිචාර දක්වන්න? මේ පණිවුඩය ලබා දෙන තැනැත්තට ඔබේ අදහස් පවසන්න? බැහැ. ඔබට එය කළ නොහැකි. මොකද ඒ මොහොතේ sannivedanය ඒකමාර්ගිකයි. නමුත් ඔයාගේ ෆෝන් එකට ඔයාගේ අම්මා හරි තාත්තා හරි කෝල් කරා කියලා හිතන්න. එවිට ඔබට පුළුවන් ඔබේ අදහස් ඔබේ අම්මට හරි තාත්තට හරි පවසන්න. අන්න sannivedanය ද්විමාර්ගිකයි. මෙන්න මේ ආකාරයට ඕනෑම sannivedana ක්‍රියාවලියක් තුළ ඒකමාර්ගික බව හෝ ද්විමාර්ගික තත්වයක් දැකිය හැකියි. sannivedanය බලය වේ. ඔයාලා හැමෝම අහලා ඇති කතාවක් තියෙනවා දැනුම බලය වේ කියලා. මේ දැනුම අපි ලබා ගන්නේ තොරතුරු පදනම් කරගෙන. ඒ වගේම තමයි තොරතුරු අපි ලබා ගන්නේ sannivedanය පදනම් කරගෙන. අන්න ඒ නිසා තමයි sannivedanය බලය වේ කියලා අපි හඳුන්වනු ලබන්නේ. අනෙක් අතට බලය සහ නායකත්වය අතරත් අවියෝජනීය සම්බන්ධතාවයක් පවතිනවා. නායකයාට කණ්ඩායමේ සහයෝගය අහිමි වූට නායකත්වය අහිමි වෙනවා. ක්‍රිකට් කණ්ඩායමක් ගැන හිතන්න. ක්‍රිකට් කණ්ඩායමක ක්‍රිකට් නායකයාට තමන්ගේ කණ්ඩායමේ අනෙක් පිරිසගේ සහයෝගය ලැබුණේ නැත්නම් කවමදාවත් තරගයක් ජයග්‍රහණය කිරීමට හැකි වෙන්නේ නැහැ. ඔහුට තමන්ගේ කණ්ඩායම දිනවන්න නම්, තමන්ගේ කණ්ඩායම ජයග්‍රහණය කරවන්න නම්, තමන්ගේ කණ්ඩායමේ අනිකුත් ක්‍රීඩකයන්ගේ පක්ෂපාතීත්වය සහයෝගය මෙන්ම කැමැත්ත දිනා ගැනීමට සිදු වෙනවා. මේ සෑම දෙයක්ම ඔහුට කරන්නට වෙන්නේ sannivedanය හරහා. අන්න ඒ නිසා තමයි බලය හා නායකත්වය අතර අවියෝජනීය සම්බන්ධතාවයක් තියෙනවා කියලා මං කලින් හැඳින්වුවේ. ඒ අනුව බලද්දී sannivedanය බලය වේ කියන කාරණාව අපිට මේ විදිහට පැහැදිලි කරගන්න පුළුවන්.